Powerful Ryzen 7000 build වලට ගැලපෙන MSI Mag X670E Tomahawk review එක. Damn. Yeah. සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් අද මම ගාව තියෙන MSI සමාගමෙන් දීලා තියෙන X670E chipset එක තියෙන Ryzen 7000 build වලට ගැලපෙන Mag Tomahawk motherboard එක. ඉතින් විශේෂයෙන්ම මෙතනදී කියන්න අවශ්‍යයි MSI brand එකේ motherboards පාවිච්චි කරනවා නම් Tomahawk ගැන මම හිතන්නේ MSI brand එක ගැන දන්න කට්ටියට කියන්න අවශ්‍ය නැහැ. විශේෂයෙන්ම value to performance කියන sector එකට ආපුවම මේ Mag series එක වගේම Tomahawk කියන brand එක සෑහෙන ලොකු විශ්වාසයක් build up කරගෙන තියෙනවා community එකේ. ඉතින් පළවෙනියටම thank you කියලා කියන්න ඕනේ MSI සමාගමට මේ product එක review කරන්න අපිට ලබා දීම සම්බන්ධයෙන්. ඒ වගේම තමයි මේ products වලට ඔයගේ ළඟම ආසන්නම නගරේ කොහොමද මිලදී ගන්න කියන එකට පල්ලෙහා description එකේ list එකක් දාලා තියෙනවා shops වල මේ products මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් පළවෙනියටම දැනගත යුතු දේ තමයි MSI motherboard එකක් select කරගද්දි මේකේ ranges අතර product එකේ කොටස් හතරක් තියෙනවා category හතරක් MEG, MPG සහ MAG සහ Pro විදිහට. ඉතින් ඔයා කරන වැඩේ අනුව විශේෂයෙන්ම MEG enthusiast විදිහටත් MPG එක performance විදිහටත් MAG එක arsenal විදිහටත් මෙතනදී නම් වෙනවා අන්තිම series එක Pro විදිහට තියෙන්නේ. ඉතින් මේ series වලින් විශේෂයෙන්ම performance සහ arsenal කියන කොටස් දෙකට ආපුවම අපිට arsenal කියන section එකේ තමයි වැඩිපුරම value to performance කියන features අත්‍යවශ්‍ය features සහ value එක අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් AMD Ryzen 7000 අලුත්ම system එකක් build කරනවා නම් එතනදී processor එකේ single core වගේම all core performance වලදී අපිට VRM එක වැදගත් වෙනවා. හොඳ power delivery එකක් motherboard එකේ තියෙන්න අවශ්‍යයි. ඉතින් එහෙමනම් අපි බලමු package එකේ මොනවද එන්නේ, ඒ වගේම මේ motherboard එකේ features මොනවද කියලා. Motherboard package එක අපිට එන දේවල් තමයි අපේ MSI Mag X670E Tomahawk Wi-Fi motherboard එක. ඒ වගේම අපිට no screws අපේ NVMe M.2 drives mount කරගන්න Wi-Fi සඳහා antenna එක වගේම අපිට SATA cables දෙකක් මෙතන තියෙනවා. ඒ වගේම අපිට booklets විදිහට documentation විදිහට ගත්තොත් අපේ සාමාන්‍ය MSI regulatory notice එක වගේම quick installation guide එක තියෙනවා. මේ දේවල් එක අපිට sticker card එකක් තියෙනවා. ඉතින් මේ ස්ටිකර් කාඩ් එක ඔයගොල්ලන්ට MSI logo එකේ වගේම බැටරි එකට අවශ්‍ය කරන දේවල් සහ ලකීගේ ස්ටිකර් සෙට් එකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට fan cables, ඒ වගේම RGB cables, SATA cables මේවා name කරගන්නත් අවශ්‍ය කරන ස්ටිකර්ස් සෙට් එකක්ම මෙතනදී තියෙනවා. සමාගමේ අලුත්ම AM5 socket එක තමයි මේ motherboard එකේ තියෙන. ඉතින් Ryzen 7000 series build වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම board එකේ අපිට PCB layers 8ක් තියෙනවා. සවිශක්තිමත් ඒ වගේම ඊටමත් long endurance එකක් තියෙන board එකක් විදිහට. මේත් එක්කම highlight කළ යුතු point එකක් තමයි MSI motherboard හැම එකකම තියෙන easy debug LED. මේ හරහා අපිට මොන පාර්ට් එකේද ප්‍රශ්නයක් තියෙනවා නම් තියෙන්නේ කියන එක boot වෙද්දිම සහ boot process එකට කලින් මේ lights හරහා බලා ගන්න පුළුවන්. motherboard එකේ expansion විදිහට අපි කතා කරොත් මෙතනදී තියෙනවා අපිට M.2 ports හතරක්. ඉතින් මෙතන උඩ අපිට එක port එකක් තියෙනවා main port එක. ඒ වගේම මේ heat sink එක යටතේ අපිට තවත් M.2 slots දෙකක් තියෙනවා. ඒ වගේම මෙතනදී අපිට හතරවෙනි M.2 slot එක තියෙනවා. ඉතින් expansion විදිහට M.2 SSDs වලට යනවා නම් ඔයාලට ලොකු options ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම අපිට motherboard එකේ RAID support එකත් එක්ක SATA ports හතරක් තියෙනවා. අපේ GPU
ස්ලොට් එක විදිහට ගත්තොත් මෙතනදී PCI Express, PCI X16, PCI Gen 5 ස්ලොට් එක අපිට තියෙනවා armor, steel reinforcement එකත් එක්ක. ඒ වගේම තවත් ස්ලොට්ස් දෙකක් තියෙනවා අට multi GPU. එහෙම නැත්නම් PCI Express හරහා ඉන්ටර්ෆේස් එක සිස්ටම් එකට කනෙක්ට් කරගන්න අවශ්‍යයි. නම් ඒ වගේම තමයි PCI X1 ස්ලොට් එකක් මෙතනදී අපිට තියෙනවා. ඒ වගේම අපේ chipset එකට ලොකු heat sink එකක් මෙතනදී අඩංගු කරලා තියෙනවා. IO port එක විදිහට ගත්තොත් අපිට තියෙනවා මෙතනදී flash BIOS button එකක්. ඉතින් flash BIOS එක හරහා අපිට CPU එකක් install කරන්නේ නැතුව මෙතනදී BIOS update කර ගැනීමේ හැකියාව තියෙනවා. motherboard එකට power එක විතරක් supply කරලා. ඉතින් මේක අලුත් motherboard වල එන feature එකක්. ඒ වගේම තමයි Ryzen 7000 series එකේදී අපිට onboard graphics හැම processor එකේම තියෙනවා. ඉතින් මේකේ power එක leverage කරන්න මෙතනදී අපිට display port එකක් වගේම HDMI port එකක් තියෙනවා output විදිහට ගන්න. ඒ වගේම අපිට තියෙන ඊළඟ USB type C එක හරහා display port output එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට total outputs 3ක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අලුත්ම interface USB type C එක, ඒ වගේම display port සහ HDMI විදිහට. ඒ වගේම USB type A ports විදිහට ගත්තොත් අපිට මෙතනදී ports 6ක් back IO එකේදී තියෙනවා. ඉතින් කියන්න අවශ්‍ය දේ තමයි ඔයගොල්ලොන්ට පේනවා ඇති. මෙතනදී අපිට back IO shield එක මේකම inbuilt විදිහට එන්නේ. ඉතින් වෙනම install කරන්න අවශ්‍යතාවයක් නැහැ. ගොඩක් හොඳ feature එකක් මේ වගේ high end motherboards වලට එද්දි. ඒ වගේම මෙතනදී අපිට තවත් USB type C port එකක් තියෙනවා. මේ port එකෙන් අපිට display output එකක් ලබා ගැනීමේ හැකියාවක් නැහැ. Wi-Fi වලට අවශ්‍ය කරන antennas fix කරගන්න අවශ්‍ය ports දෙක වගේම අපේ audio interface එක output එක විදිහට ගන්න SPDIF out එකක් එක්ක audio interface එක මෙතනදී අඩංගු වෙනවා. MSI brand එකේ MAG X670E Tomahawk motherboard එකේ features ගැන ඔයගොල්ලෝ දැනගත්තා. ඒ වගේම මෙතනදී ඔයා හදන build එකට ඔයා මොන brand එකෙන් motherboard එකක් ගත්තත් විශේෂම informed decision එකක්. ඇයි ඔයා මේක ගන්නෙ? ඇයි වැඩිපුර මුදලක් ගෙවන්න අවශ්‍ය කියන දේවල් දැනගෙන ඒවට මුදල් වෙන් කිරීම මං හිතන්නේ overall හොඳම performance එකක් ගන්න ඔයාට වැදගත් වෙනවා. long term මේක investment එකක් බවට පත් වෙනවා විශේෂයෙන්ම motherboard එකේ. ඉතින් මේ දේවල් එක ඔයාට නැවත වතාවක් මතක් කරනවා ආසන්නම නගරයේ තියෙන computer shop එක මේ MSI brand එකේ products ලබා ගන්න list එකම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒ වගේම මේ වගේ videos දිගටම අරගෙන එනවා. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.